Hello guys. අපිට මැසේජස් කිහිපයක්ම ඇවිල්ලා තිබ්බා. මම කලින් පෝස්ට් කරපු ෆොටෝ එකටයි වීඩියෝ එකකුයි නිසා මං ගාව ඉන්න කොයිලා ඔරිජිනල් ජපනීස් කොයිලා නෙමෙයි සහ ඒගොල්ලන්ගේ කලර් තියෙන විදිහ අවුල් ඒ වගේ ප්‍රශ්න. ඔව් මේගොල්ලෝ ඇත්තටම ජපනීස් ඉම්පෝටඩ් කොයි නෙමෙයි. හැබැයි මේගොල්ලෝ ජපනීස් ඉම්පෝටඩ් පේරන්ට්ස්ලා ඉන්න කොයි වර්ගයක්. මේගොල්ලෝ ලංකාවේ බ්‍රීඩ් කරන්නේ. ඒ කලර් පැචස් තියෙන විදිහ අනුව සහ හොඳම ක්වොලිටි එක එනවා නම් ඒගොල්ලන්ගේ ගණනුත් ඒ වගේම වැඩි වෙනවා. දැන් මං ගත්ත කොයි හතර දෙනා සාමාන්‍ය දැරිය හැකි මුදලක හිටපු නිසා තමයි මං මේගොල්ලන් ගත්තේ. මේගොල්ලන්ට වඩා ඇත්තටම ලස්සන කලර් තියෙන, එතකොට ඒ එන පැටර්න් එක තියෙන කොයිලා ඕන තරම් ඉන්නවා ලංකාවේ බ්‍රීඩ් කරන. ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒගොල්ලන් ඉතින් තව ටිකක් ගණන් වැඩි. ඉතින් ඔයාගේ බජට් එකට අනුව තමයි කොයිලා මිලදී ගන්න ඕන. මගේ බජට් එකට ගන්න පුළුවන් විදිහේ පෙයාර් ටිකක් තමයි මං අරගෙන තියෙන්නේ. මේ SL breed කරපුවා, ජපනීස් ඉම්පෝටඩ් කරපු කොයිලා නෙමෙයි. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.